ලංකාවට අලුතෙන්ම ලොන්ච් වෙන්න තියෙන සුපිරිම ගේමින් වලට වගේම ප්‍රොඩක්ටිවිටි මොනිටර්ස් දෙකක් ලොන්ච් වෙන්නත් කලින්ම බලා ගන්න මම අද ආවා Rayconnect ලගේ ස්ටෝර් එකට. විශේෂම දේ තමයි මේක අපේ රටේම බ්‍රෑන්ඩ් එකක්. මගේ මේ පිටිපස්සෙන් තියෙන්නේ එයාලගේ අලුත්ම 49 inch සහ 34 inch curved ultra wide monitors දෙක. මුලින්ම බිල්ඩ් ක්වොලිටි එක ගැන බැලුවොත් ෆ්‍රේම් එක ප්‍රීමියම් විදියට ඩිසයින් කරලා තියෙනවා. මේ හෙවි මොනිටර්ස් හෝල්ඩ් කරගන්න පුළුවන් ස්ටෑන්ඩ් එකකුත් අපිට මේකත් එක්කම හම්බ වෙනවා. කැමති විදියට ඇන්ගල් එක ඇඩ්ජස්ට් කරගන්න දෙපැත්තට හරවන්න කිසිම දෙයකට බය වෙන්න ඕනේ නෑ. 1500 R curve එක නිසා ඇස් දෙකට කිසිම අමාරුවක් නෑ. දැන් අපි කතා කරමු වැදගත්ම දේ. මේ දෙකටම තියෙන්නේ VA panels. IPS panels වලට වඩා VA panels වල තියෙන ලොකුම වාසිය තමයි deep black සහ high contrast ratio එක. 34 inch එකේ 4000 to 1 වගේම 49 inch එකේ 3000 to 1 contrast ratio එකක් තියෙනවා. ඒ කියන්නේ black color එක උපරිමම කළු පාටට බලා ගන්න පුළුවන්. Dark areas වල details උත් මාරම quality. ඉතින් අද මම මේක launch වෙන්න කලින් කොහොමද කියලා check කරන්න තමයි ආවේ. ඔයාලට pre-orders place කරගන්න පුළුවන් ඕගස්ට් ඉඳලා. නොවැම්බර් වෙද්දි monitors ටික launch වෙනවා. Launch වෙන්නත් කලින්ම මම මගේ ස්ටුඩියෝ එකෙන් ඔයාලට මේක ගැන full review එකක් අරගෙන එනවා. මමත් හරිම එක්සයිටඩ් මේක මගේ ස්ටුඩියෝ එකේ යූස් කරලා බලන්න. එහෙනම් දිගටම ටච් එකේ ඉන්න.